Hello guys, welcome back Z.Lk YouTube channel. ඉතින් ඔයාලට අද වීඩියෝ එකෙන් ගන්න තියෙන්නේ කොහොමද ඔයාගේ Wi-Fi එක unlock කරලා ඉතාලම ලේසියෙන්ම වැඩ කරගන්න කියන එක. يعني ඔයාලට ඕනම SIM එකක් use කරලා මේක කරගන්න පුළුවන්. ඉතින් අද මම පාවිච්චි කරන්නේ S10 කියන Wi-Fi router එක. ඉතින් මේ Wi-Fi router එකෙන් තමයි මම අද unlock scene එක unlock වැඩේ කරගන්නේ. ඉතින් ඔයා මේ වැඩේ කරගන්න ඔයාලට මම අද පාවිච්චි කරන්නේ S10 router එක. ඉතින් ඔයාලට ඔයාගේ Wi-Fi එක ඔයා test කරලා බලන්න. ඔයාලා හරි ගියොත් අනිවාර්යෙන් පල්ලෙන් comment එකක් දාන්න. එහෙනම් අද බලමු කොහොමද මේ Wi-Fi එක unlock කරගන්නේ කියලා. මුලින්ම ඔයාගේ Wi-Fi එක ප්ලග් කරගන්න ඕනේ ඔයාගේ කරන්ට් එකට. ඊට පස්සේ ඔයා මේ විදිහට මේ ලයිට් වෙනවා. ඒ කියන්නේ ඔයා මේ Wi-Fi ගන්න පුළුවන් කියන කියන්නේ hotspot icon එක ආවට පස්සේ ඔයා ඔයාගේ කම්පියුටර් එකට මේ Wi-Fi එක කනෙක්ට් කරගන්න ඕනේ. ඉතින් මම දැන් මගේ කම්පියුටර් එකට මගේ Wi-Fi එක කනෙක්ට් කරගන්නවා. හරි ඔයා Wi-Fi එක දැන් කනෙක්ට් කරගත්තා නම් ඔයා මුලින්ම ඔයාගේ වෙබ් බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න. ඔයා මේකට කැමති වෙබ් බ්‍රවුසර් එකක් ඔයාලා පාවිච්චි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ Wi-Fi එකේ පිටිපස්සේ තියෙන IP address එක ඔයා මෙන්න මේ විදිහට ඔයාගේ search bar එකේ type කරගන්න ඕනේ. මම දැන් මගේ IP address එක මම මෙතන type කරගන්නවා. හරි ඔයා මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඉතින් ඔයා මෙතෙන් ආවට පස්සේ ඔයාගේ Wi-Fi එකේ ඔයාගේ SIM එක ගලවලා අයින් කරගන්න ඕනේ. Wi-Fi එකේ SIM එක ගලවලා අයින් කරලා මෙන්න මෙතන මේ තියෙන login කියන බටන් එක press කරගන්න. ඊට පස්සේ මෙන්න මෙතෙන්ද ඔයාගේ username එකයි password එකයි අහනවා. ඉතින් මේ username එකයි password එකයි අපි සාමාන්‍යයෙන් දෙන්නේ admin කියන එක කියලා. ඉතින් ඔයාලා ගොඩක් අය දන්නේ මොකද ඔයාගේ Wi-Fi එකට log වෙනවා නම් ඔයා අනිවාර්යයෙන් S10 router එක ගන්න admin කියලා තමයි Wi-Fi username එකයි password එකයි දෙකටම දෙන්නේ. ඉතින් අද මේ Wi-Fi එක unlock කරගන්න හින්දා අපි මේකට username එකයි password එකයි දෙන්නේ වෙන එකක්. ඉතින් අපි දෙන එක මම දැන් ඔයාගේ මේ screen එකේ ලොකු කරලා දාලා පෙන්නන්නම්. ඉතින් ඔයා මේ password එකයි මේ username එකයි දීලා ඔයාගේ Wi-Fi එකට ඔයා log වෙන්න ඕනේ. හරි ඔයා log වුණාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඉතින් ඔයා මෙන්න මෙතනදී දැන් ඔයාගේ Wi-Fi එකට SIM එක දාගන්න ඕනේ. ඉතින් මම දැන් මගේ Wi-Fi එකට SIM එක දාගන්න යන්නේ. ඉතින් මම දැන් දාගන්න යන්නේ hot SIM එකක්. ඔයාලට බලා ගන්න පුළුවන් ඉතින් මගේ Wi-Fi එක ZLT Mobitel router එකක්. ඉතින් මම මේ router එකට දැන් use කරන්නේ hot SIM එකක්. hot SIM එක දාලා තමයි මම අද මේ වැඩේ කරගන්න යන්නේ unlock කරන්න. ඉතින් hot SIM එකෙන් තමයි මම වැඩේ කරගන්නේ. ඔයා ඉතින් මුලින්ම ඔයාගේ unlock කරගන්න ඕනේ SIM එක. ඒ කියන්නේ ඔයාට Wi-Fi එක දාලා use කරන්න ඕනේ SIM එක. මෙන්න මේ විදිහට ඔයාගේ Wi-Fi එක ඇතුළට දාගන්න ඕනේ. දාගෙන ඔයා මෙන්න මෙතන තියෙන device settings කියන එකට යන්න ඕනේ. ඔයාට වෙන ඇති no internet කියලා වැටුණා. ඉතින් මගේ Wi-Fi එක disconnect වෙලා ඉතින් මම ආයෙත් මෙතනින් connect කරලා මේක refresh කරගන්නම් මම. හරි ඉතින් ඔයාලට ආයෙත් මම මේ විදිහට ආවත් මම device settings කියන එක press කරගන්නම්. හරි ඔයා මෙතෙන් ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් advanced settings කියලා දෙනවා. ඒකට යන්න ඕනේ. එතන ගියාට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඔයාගේ IP address ඒ ටික ඔක්කොම තියෙනවා. ඉතින් මෙතන මම මොකුත් වෙනස් කරන්න එපා. ඔයා මෙන්න මෙතන පල්ලෙහාට ගියාට පස්සේ bands login කියලා එකක් තියෙනවා. ඉතින් මෙන්න මේකෙන් තමයි අපි වැඩේ කරගන්නේ. ඔයා මෙන්න මේ යටම තියෙන bands login කියන එකට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ මෙන්න මේ විදිහට ඔයාගේ මේ tick ටික ඔක්කොම on එකේ ඇත්තේ. ඔයා මෙන්න මේ tick වලින් මේ tick මම off කරලා තියෙන tick ටික off කරලා ඔයා band 3 band 5 කියන tick දෙකට ඒ tick දෙක on කරලා මෙන්න මෙතන තියෙන apply කියන එක දෙන්න ඕනේ. මේ settings ටික හරියටම කරගන්න. මොකද මේ වැරදුනොත් මේ Wi-Fi එක unlock කරගන්න බෑ ඔයාලට. හරි ඉතින් ඒක apply දුන්නාට පස්සේ ඔයාලට උඩ බලා ගන්න පුළුවන් LTE කියලා වැටලා network එක refresh වෙනවා. ඉතින් මේ විදිහට කරගිලා මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් network එක refresh වෙනවා. ඉතින් මගේ Wi-Fi එකෙත් මේ විදිහට බලා ගන්න පුළුවන් connection එක data connection එක on එකේ තියෙනවා කියලා. ඉතින් දැන් අපි මේක ආයෙ පාරක් refresh කරගන්න ඕනේ. apply දෙන්න ඕනේ. apply මම ඉතින් apply කියන එක දෙන්න. දුන්නාට පස්සේ ආයෙත් මේක restart වෙන්න ගන්නවා. ඉතින් ඔයාලට ආයෙත් මෙතන LTE කියලා no service කියලා වැටලා මේ විදිහට ආයෙත් මේක load වෙන්න ගන්නවා. හරි දැන් මේක load වෙනවා. දැන් බලමු. හරි ඉතින් දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් valid sim card කියලා
මේක අපව රිපේශ් වුණා දැන්තින් වඩ බලාගන්න පුළුවන් මෙතන සිගනල් පෙන්න්න ති මගේ වයිෆයි එකෙත් මේ වෙද්දී කනෙක්ෂන් තියෙනවති සිගනල් කනු දෙකක් පෙන්න්නනවා ඉතින් දැන්තු නම්ම පෙන්න්න ඉතින් මෙන්න මේ විදිරතමයි වයිෆය අල්ලොක් කරගන්න තිමට බලාගන්න පුළුවන් මම මේකට දාලා තින සිම් එක හත්සිම් එකක් ඉතින් වයිෆයි එක මොබිට එවනාට මම මේකට යස් කරන්නේ යස් කරලා තියෙන්නේ හත්සිම් එකක් ඉතින් හත්සිම් එකෙන් තමයි මේ වෙද්දි මම ඉන්ටර්නෙට් ඉන්නේ දැන් ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට Wi-Fi එක තම ලේසියෙන් අන්ලොක් කරගන්න පුළුවන් ඔයාලට බලගන්න පුළුවන් දැන් ඉතින් මගේ Wi-Fi එක සාමාන්‍ය Wi-Fi එකක් විදිහටම ඉතින් වැඩ කරනවා ඉතින් ඔයා මේකෙදි දැනගන්න ඕනේ දෙයක් තියෙනවා මේක පර්මනන්ට් නෙමෙයි අන්ලොක් වෙන්නේ ඔයා මේක Wi-Fi එක ප්ලග් කරලා තියෙන වෙලාවේ ඉඳලා ප්ලග් එක ගැලවුණොත් ආයෙ ඔයාලට මේක මේ විදිහට අන්ලොක් කරන්න වෙනවා එච්චර දෙයක් නැහැ පොඩි දෙයක් තියෙන ඉතින් මේ විදිහට Wi-Fi එක අන්ලොක් කරගන්න තියෙන ඉතින් පර්මනන්ට්ලි Wi-Fi එක අන්ලොක් කරගන්න සිස්ටම් එක આવුත් අනිවාර්යෙන්ම වීඩියෝ එකක් දෙන්න ඉතින් වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් දැන්ම subscribe කරන්න තවත් කෙනෙක්ට දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න එහෙනම් අපි තවත් සුපිරි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු